ආයුබෝවන්. ජීවිතය ගැන කියවෙන හස්තරේඛා ශාස්ත්‍රයේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපේ මේ අතේ ඇඳිලා තියෙන රේඛාවක් සම්බන්ධව. ඉදිරි වීඩියෝ වලදී තවත් රේඛා සම්බන්ධව ඔබට කියලා දෙන්න මම සූදානම් ඉන්නවා. මම අද කියලා දෙන්න යන්නේ ඔබට ඉතාමත්ම වැදගත් ඔබේ ජීවිතේ ඔබ අහලා නැති රේඛාවක් සම්බන්ධව. කීර්ති රේඛාව. ඔබේ අතෙත් මෙම රේඛාව තියෙනවද කියලා බලන්න. කලාතුරකින් පිහිටන මෙම රේඛාව තියෙනවා නම් ඔබ හරිම වාසනාවන්තයි. මෙම රේඛාව තියෙනවා නම් ප්‍රශංසා, වාසනාව ගෙන දෙන රේඛාවක්. ඒ වගේම සාර්ථකත්වය, ඥානය, බුද්ධිය පවා ඔබට මෙම රේඛාව තියෙනවා නම් පහළ වෙනවා. මෙම රේඛාව තියෙන අයට තමන්ගේ ජීවිතේ ඉතාමත්ම සාර්ථක වෙනවා. ඒ වගේම ධනලාභ, භූමි ලාභ, සම්පත්, දේපළ ලාභ, හදිසි මිල මුදල් ලැබීම, මේ වගේ දේවල් මෙම රේඛාව තියෙනවා නම් අනිවාර්යෙන් ඔබට ලැබෙනවා. ඔබට ටිකට් එකක් හැදෙන්න පුළුවන්, නැත්නම් ඔබට වස්තු ලාභයක් හම්බෙන්න පුළුවන්, නැත්නම් මොනියම් හේතුවකින් හරි ඔබට මේ වස්තු ලාභ, ධන ලාභ අනිවාර්යෙන් ලැබිය යුතුයි මෙම රේඛාව තියෙනවා නම්. ඔබත් බලන්න ඔබේ අතේ මෙම රේඛාව තියෙනවද කියලා. මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක් වේවා. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අමතක කරන්න එපා. subscribe කරන්න.